ස්වාමින් වහන්ස මේ වන විට අපිට ප්‍රශ්න 8ක් ලැබී තියෙනවා. ඉන් එකක් ඉංග්‍රීසි ප්‍රශ්නයක් වන අතර සිංහල ප්‍රශ්න 7ක් වෙයි. මුලින්ම ඉංග්‍රීසි ප්‍රශ්නයේද ඉන්පසු සිංහල ප්‍රශ්නද සභාගත කිරීමට ඔබ වහන්සේගෙන් අවසරයි. හොඳයි. අවසරයි බන්තේ. Yes. There is only one English question today. Good. Question number one. Teruan Saranai, Swamin Vahansa. Apologies for writing in English. Would like to receive feedback in Sinhalese. I have been practicing meditation for the last few years, but with some extra effort following my first retreat with Maha Thero in Melbourne in January this year. I would like to state my walking and sitting meditation experiences. Walking mindfulness. This is my first report on walking meditation. I am somewhat new to this practice compared to sitting. In the past, I have attempted several times and gave up the walking practice as I did not see any improvement. But listening to the question and answer sessions and Dhamma talks, I realized that I need to practice both in order to succeed in meditation. I am doing it more than I used to, thankful for the ongoing virtual retreats. This report is not on a single walking session, but based on several sessions during the last few days. On a daily basis, I walk mindfully in my backyard on grass. The length is about 20 steps, and inside the house on carpet, which is about 10 steps, and also on the footpath depending on weather. Any single walking session is now about 1 hour. I would like to list what I experienced as follows. When I move from one foot to the other, I saw how one foot was holding the whole body weight, and only one foot is on the ground, while the other is in the moving mode, not touching the ground. Number two, I also noticed not only the middle part of the foot, i.e. The rakia, but also the space between the foot and the toes does not touch the ground. I felt smooth in between the toes and the front part of the foot when I was walking on grass or on the soft carpet, but the rest of the foot was touching hard on the ground. Number three, I also saw my right foot was touching the ground firmly compared to the left. This was more noticeable when I felt tired walking for about 1 hour. Number four, yesterday, I walked about 1 hour on the footpath with shoes on. Instead of warming up, my toes began to feel cold and wet. And after a while, I felt some numbness around the big toes of both legs. This was the second day I experienced this. Sitting mindfulness. My meditation object is breathing. I practice sitting meditation twice daily for 1 hour each, if not more. Yesterday, I woke up around 4:30 a.m. and sat for sitting session after observing 8 precepts. As usual, my breath disappeared following a few notices of in and out. Then started feeling heaviness, just like a big weight on my head pushing me down. Intolerable heaviness and pressure goes towards my chest too. I was watching peacefully as I knew from my previous experiences that this is not going to stay any longer, but stayed for about 10 minutes before it slowly comes to normal. I felt calmness throughout my sitting meditation, but also noted thoughts come and go. At one time, I felt my head moved up to a new platform. Cannot describe in words. Very calm and happy,
stayed for a while, and then again felt my breath and thoughts coming and going. I experienced this pattern until I finished the session after about 1 hour and 20 minutes. This morning was a different experience. While I was sitting mindfully, I started feeling in my right leg, starting from the big toe, heat waves coming up towards my knee. This was less noticeable in my left leg. I tried to watch it in detail and noticed the heat was not like a beam, but more like movement or waves with up and down and on and off movements. The off movement was very short and narrow, but I could still see it. These heat waves lasted throughout my sitting session of about close to 2 hours of sitting sessions this morning. This is more of a sharing experience, but Swami Mahansa, I greatly appreciate any guidance for my future practice. May Swami Mahansa and organizers attain Nibbana in this very life. Please respond in Sinhalese. That is the end. Good. It is, at the time I felt like it is too long, but anyway, some facts are very interesting, so therefore one can listen. For example, when you are walking, you can feel not only the arch, but in the root of the two toes also, you can't touch. So you touch, which is not touchable. That is kind of a, that's a kind of a seeing through. So I am appreciating it. Promote it, continue to see what is available, what is touching, what is prominent, and definitely they will open the path you for the sake of fulfillment, what is not perceivable. That is very interesting. And you feel the body weight very heavy, but you know definitely it's a mind made. So it's a hobby-like. It is not a disease. It is nothing to get disheartened. So likewise, whenever you are meditating, you are opening another window in your mind and you can understand what the kind of a game. Otherwise, you are going to give a reason, you are going to give a diseases, you are going to give a medicine. They all make you sick. And this one is make you very alert, diligent, and therefore, even if it's a little longer report, I don't mind. So look at observe in the same manner. Your body is meant for that kind of experiment, and you are making use it. Do it intensively and report it when you are writing. Try to write somewhat precise, but the way of observation is correct. We are moving forward. Question number two. Most Venerable Bhante, sitting mindfulness, walking mindfulness. Walked 15 steps on the wooden floor. There was more weight on the right foot on the heel and on the left foot. The weight was more on the medial side when standing. Noted that this was different to yesterday where the weights were felt on the heels. Lifting, moving, placing was observed, and the rhythmic pattern and wheel-like motion which happened spontaneously. The speed increased naturally, and I noted this was not under my control. Sometimes I noted the slight wobble when weight shifted to each foot and how the weight of the body was balanced, either by putting more weight on the medial side of the left foot, or at other times lateral side, or splaying toes of each foot. Observe the effort of keeping mind on the feet, and when thoughts arose, could bring it back to feet fairly quickly, but did not always know which foot movement it came back to. Sitting mindfulness. After walking meditation, sat comfortably on a cushion and did a body scan. Had a sense of calm. Watched breath
and the gaps between inhalation and exhalation, and the bigger gap between exhalation and inhalation. Mind wandered a lot today and brought back to inhalation at times and exhalation at other times. However, the senses of calm remained, and I was surprised when the alarm went so quickly. Breath was only noted in a gross manner and had not become subtle or disappeared as usual. After this virtual retreat, is there a way for us to send reports to continue your invaluable guidance? Or is that not practical for you, Bhante? Would be grateful to know how one can proceed to find a teacher. May you and organizers attain Nibbana in this very life for your tireless efforts. With much gratitude. That is the end of the report. More than walking description, sitting is better, I heard, because you can observe the gap between in-breath and out-breath, out-breath and in-breath, and the difference between two gaps. And understand, amidst of all kind of things, have a peace of mind. So that natural, because you are sitting. Sometimes, while you are doing in walking meditation also, that kind of thing can happen. You can observe very, very detailed while you are moving, while external distractions are there, where the mind is stuck with. Mind is face to face with the primary object. So it is like driving in a busy street, knowing lot of vehicles, but you manage not to meet up with an accident. So nothing to worry about the meditation. It is happening very nicely. See more closely, more vigilantly, more diligently, more immediately, you will see lot of sap, lot of juice, lot of information, and you may share with us in the next time also. We are moving forward. We are having a rain here, so a little bit of hearing difficulties. I will try my best. That is the end of English questions today. Good. Now we have to move into the other speakers. Some may be in Sinhala, some may be, I heard there is one in English. Whatever it may be, we are moving to Jayanti. පළවෙනි සිංහල ප්‍රශ්නය අවසරයි ස්වාමින් වහන්ස උදේ 4:45 සිට 5:45 දක්වා වූ සක්මන මද ආලෝකයේහි පියවර 15ක් පමණ වූ ඉදෙහි සක්මන් කළෙමි පොළවේහි සීතල දෙපයට දැම්නේ ඔසවමින් තබමින් දෙපයේම සිදුවන ක්‍රියාවලිය මනසින් දකිමින් ඇවිද්දෙමි විනාඩි 15ක් විසක් ගත වූ පසු ගමන ඉතා සැහැල්ලුව සිදුවිය. මොහොතකට එක පාදයක් මුළු සිරුරේ බර දරද්දී මෙපමණ සැහැල්ලුවක් දැන්නීම පුදුමයි. සිත වරින් වර සිතුවිලි සමග පිටට ගියද නැවතත් සක්මනේ දැනීම හා එක්විය. පසුව හුදු නිරීක්ෂකයෙකු ලෙස දුරස්තව ඇතිව නැතිව යන දැනීම සතියට හසු විය. සියල්ල වේගයෙන් අතීතයට එක්වේ සිතේ ඒ මොහොතේ පවතින මානසික තත්වය අනුව එය සැපක් හෝ දුකක් ලෙස අල්ලා ගත්තද අන්තිමට හුදු දුකක්සේ දරා සිටීමක් පමණි. පැයක සක්මණෙන් පසු කෙලෙස් වලින් තොර වූ සතිමත් කාලයක් ගත වුණා යන සතුට පැවතුණා. උදේ 6:00 දක්වා වූ පර්යංකය පහසුව ඉඳගෙන කය නිරීක්ෂණය කළා. දෙයත් සීතලව දැනුණා. උස්ම සිහින්ව දැනුණා. පසුව සිත නිින්ද නොනිින්ද අතර පවතින බව දැනුවේ හිස තරමක් ගැස්සී සකසා ගැනීමට සිදුවන නිසාය. පිට ප්‍රදේශයෙන් වේදනාවක් මතු වූ නිසා සතිමත්ව ඉරියව්ව සකසා ගතිමි. සිත අවදිමත් විය. සිරුරම ගල් ගැසීමෙන් පැවතිනි.
දල්වාගත් මනස අඳුරක ගිලී පැවතුනි. වාහනවල හඬ, කුරුල්ලන්ගේ හඬ මතුව නැතිව යයි. වරක සිහින් හුස්ම දැනීම වේදනා මතුව නැතිව යාම සිදුවිය. ගතත් සිතත් දෙකම කිසිවකට ප්‍රතික්‍රියා නොකරන ෆ්‍රීස් වූ ස්වභාවයකි. දැසර බලා සිටි විට පැයක කාලයක් ගත වී ඇති බව දැනිනි. ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ පතමි. ප්‍රශ්නය අවසන්. ඔයද මේක හොඳ සන්තෝෂයෙන් සතුටදායක විදිහට සිදුවෙච්ච පරියන්කයක්. ඉතින් ඒ වගේ අදහස් කරන්න අපිට පෙරකල පින තියෙනවා. ඒක ඉතින් අපි ක්‍රමයෙන් මතු කරගන්න ඕනේ. මතු කරගත්තාම අපිට අධිෂ්ඨාන ශක්තිය ලැබෙනවා. ඉදිරියට පිළිවෙලට මේ දේ කරන්න. තවත් විශේෂයෙන් කියනවා නම් කරදර තිබුණත් මේක දිගට කරගෙන යන්න මේ වගේ අධිෂ්ඨාන ශක්තිය ලැබෙනවා. ඒකට දැනගන්න අපේ හිතේ වගේ සූදානම් වෙලා අධිෂ්ඨාන ශක්තිය යනවනම් ওই මතුවෙන ඔක්කොම මතුවෙන්නේ නැති වෙන්නයි අපිට ඕනනම් කනගාටු වෙන්න පුළුවන්. මේ කනගාටු වෙන එකනට පුත්තජනයයි කියලා කියනවා, මෝඩයයි කියලා කියනවා, අමනෙයයි කියලා කියනවා, තකතිරුවයි කියලා කියනවා. මේක දිහා බලලා ඒකේ තියෙන වැඩපිළිවෙල දිහා දකිනකොට ඇති වෙන සතුට ඉති එක බුද්ධ ශ්‍රාවකයෙකුට අයිති වැඩක්. ඉති අපි ඒක මෙතෙක් කල් නොකිරුවාට කමන්නේ, දැන් පාඩු නැහැ ප්‍රමාණේ. මේ නිසා දිගට බලන්න මේ වගේ ආශ්චර්යවත් ධර්ම, එහෙම නැත්නම් ප්‍රතිපක්ෂ ධර්ම එක ළඟ එක තැන එක වෙලාවෙ සිද්ධ වෙනවා දකිනකොට ඒක පුදුම හිතෙනවා. ওই ලෝකේ තියෙන ඕනම දක්ෂ චිත්‍රපටයකට ටෙලි නාට්‍යයකට වැඩිය ඒකේ මේ දුෂ්ටයයි කොල්ලයි දෙන්න එක ළඟ ඉන්නවා. ඉදිරියට බලන්න කියලා අපි යනවා ඊගා ප්‍රශ්න. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස, අද ප්‍රශ්න හයක් ලැබිලා තියෙනවා. අද දවසේ දෙවෙනි ප්‍රශ්නේ කියවන්න අවසරයි. අවසරයි ස්වාමීන් වහන්ස, සක්මන් භාවනාව ඊයේ කමඨහන් සුද්ධ කිරීමේදී ඔබ වහන්සේගෙන් ලැබුණු උපදෙස් අනුව වෙනදා මම දකුණ වශයෙන් සිහි කරමින් පා තබනවා වෙනුවට අද පියවර කීයක් සිත සක්මනට යොමු වෙනවාදයි බැලීමට පියවර ගණන් කරමින් සක්මනෙහි යෙදුණිමි. එවිට ගණන් කිරීමට සිත වැඩිපුර යෙදෙන බවත් කකුලේ දැනීම අඩු වශයෙන් දැනෙන බවත් දැනුණා. උවමනාවෙන් පියවර ගනිමින් සක්මනේ යෙදුණා. මුල් පියවර 198ක් දෙස බලා සිටි පසු වෙනත් සිතුවිල්ලක් ආවා. නැවත පියවර ගණනය පටන්ගත් පසු පියවර 343ක් ගණන් කිරීමට හැකි වුණා. ඉන්පසු පියවර 12ක් පමණ තැබූ විට භාවනාවට සම්බන්ධ සිතුවිලි කමඨහන් වාර්තාවට දැනෙන දේ වාර්තා කරන හැටි ආවා. ඒ සමගම කලින් පියවර 198දීත් 343දීත් එවැනිම සිතුවිලි ආ බව මෙනෙහි වුණා. පතුල්වල ස්පර්ශය හැරුණුකොට කිසිම සිතුවිල්ලක් නැතුව ගමන් කළ හැක්කේ පියවර 6ක් සිට 12ක් පමණ බව නිරීක්ෂණය කළා. පතුල් ස්පර්ශය පමණක් දැනෙමින් සිට එක පාරටම ධර්මදේශනාවලදී ඇසුණු නුපුරුදු වචන පොට්ටබ්බය අහිරිකය වැනි සිතට ආවා. ඊට වෙනස් බාහිර සිතුවිලි ආවේ නැහැ. ඒත් වෙනදා මෙන් පතුල් ස්පර්ශය හොඳින් විස්තරාත්මකව දැනුනේ නැහැ. විනාඩි 45ක් සක්මන් කළා. පරයන්ක භාවනාව. සක්මනින් පසු පරයන්කේට වාඩි වුණා. සක්මනේදී මෙන් ආශ්වාස ප්‍රශ්වාස ගැනීම සිදු කළා. මුලින් කයේ ඉරියව්වට සිත යොමු කරමින් සිටින විට වම් නාස්පුඩුවෙන් හුස්ම ඉහළට යන හැටි දැනි ගණන් කරන්නට පටන් ගත්තා. හුස්ම රැලි 6ක් පමණ වැටෙන විට එය මම ආයාසයෙන් ගණන් කිරීමේ රිද්මයට අනුව සිදු කරන බවක් දැනුණා. එලෙස නොකර નિરાයාසයෙන් හුස්ම ඉහළ පහළ වැටීම බැලිය යුතු බව සිතා එදෙස බැලුව විට හුස්ම වැටීම දැනුනේ නැහැ. මම ඉඳගෙන සිටින බව පමණක් දැනුණා. නින්දකට වැටෙනවා වැනි දෙයක් දැනි නැවත සිරුරේ ඉරියව්ව දෙස බලා සිටියා. පරයන්කෙන් නැගී සිටීමට සිතුණා. ඒත් නිදිමත දැනෙන්නේ වීරිය මධිකම නිසා බව මෙනෙහි කරමින් තවදුරටත් පරයන්කේ සිටීමට තදින්ම සිතාගත්තා. හෘද ස්පන්දනය දැනුණා.
ආශ්වාසයේ දිගු බවත් දැනුණා. ප්‍රශ්වාසයේ දැනුනේ නැහැ. වැඩි වේලාවක් පරයන්කේ සිටීමට නොහැකි වුණා. දැස් අරගෙන තවත් විනාඩි කිහිපයක් එලෙසම සිට පරයන්කෙන් නැගී සිටියා. සක්මනේත් පරයන්කේත් බොහෝ දුරට සිට එක්තැන් වී තිබුණු බව මට හැඟී තිබුණත් එය එලෙස නොවන බව මටම තේරුම් ගැනීමට පියවර සහ හුස්ම රැලි ගනින්න ඔබ වහන්සේ උපදෙස් දුන්නාදෝ කියා හිතෙනවා. තවදුරටත් භාවනාවේ ඉදිරියට යන්න ඔබ වහන්සේගෙන් උපදෙස් පතමි. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානයේ. ඔය විදිහට එච්චරම ගණන් කිරීමේ ක්‍රමේ මහිය 200 300 යන්න අවශ්‍ය නැහැ. අර අතරමඟදී ලියවිලා තිබුණේ මට විස්තර බලමින් කරන්න පුළුවන් පියවර 6ක් 7ක් විතරක් කියලා. මට ඒ වගේ විස්තර බලමින් කරන්න පුළුවන් හුස්ම රැලි 6ක් 7ක් අන්නේ තොරතුරු විතරයි උතන වැදගත් වෙන්නේ. ඊට පස්සේ අපි ඒ 6 වෙනි පියවරට යනකොට 6 වෙනි හුස්මට යනකොට නිකන් සූදානම් යනවා. දැන් ඉතින් හිත පිට යන්න පුළුවන්. එක්ක ගණන් කිරීමට, එක්ක හිතවිලි වලට, එක්ක බනට කියලා අන්නේ සූදානම් ගමන ගිය ගමන් මේ වැඩි වාසියක් තියෙනවා මූල කර්මයට එන්න. ඒකයි ඔය ගණන් කිරීමේ තියෙන ලාභ නැතුව මේ 1 2 3 4 උගන්වනවා නෙවෙයි. ඒ නිසා ඒ ගණන් කිරීමේ ක්‍රම ගැන එච්චරම කලබල වෙන්න එපා. කොච්චර හුස්ම ගානක්, කොච්චර පියවර ගානක් මේ මගේ වර්තමාන සතිය යටතේ ටිකට පවත්වන්න පුළුවන්ද කියන එක වාර්තා කරන්න. එතකොට අපිට එතකොට මේ දැනෙනදී, යෝගේ නොදැනෙනදී, මෙතෙක් කල නොදැනී තිබිලා දැන් වටහාගත්ත දේවල් හැම එන්න හදනවයි කියලා කියන්නේ මම යා කවුද කියලා තීරණය ගන්න පටන් ගන්නවා. ඉතින් ඒකට කලබල වෙන්න එපා. ඒක තමන්ගේ අඩුපාඩු දැකීමක් කියලා හිතන්නේ නැතුව ඒකට සූදානම් යන්න පුළුවන් තරම්. මේ මූල කර්මස්ථානයේ සහුස්මේ තව විස්තර දෙකේ සංසන්දනාත්මක විස්තර වාර්තාට ඇතුල් කරන්න කියලා. තුන්වෙනි සිංහල ප්‍රශ්නය. අවසරයි ස්වාමින් වහන්ස. සක්මනේ සතිය. මම සක්මනට අඩි 45ක ලනු පැදුරක් යොදා ගන්නවා. කාලයක සිට සතිය පිහිටවා සක්මන කරන නිසා රචනාව කෙටි කිරීම සඳහා මූලික පියවර සහ ධාතු සංවේදනා නොලියමි. පාදයේ විලුඹෙන් එසවි, ඇඟිලි කෙරවලේ තෙරපුමත් සමග උඩට එසවි, ඉදිරියට ගොස් එම පාදයේ බිමට පාත් කර තබන්නේ ප්‍රථමයෙන් විලුඹ බවත්, එවිටම අනෙක් කකුල කලින් කිව්ව විදිහට ගමන ඉබේම මගේ බලපෑමක් නොමැතිව කෙරීගෙන යන බව දැක්කෙමි. සක්මන කෙළවරේ හැරෙන විටද සතිය නොකැඩේ. මෙලෙස වාර දෙක තුනක් යන විට හිත පිටපනින වේලාවල් නැතුවම නොවේ. එලෙස වන්නේ බොහෝ විට සිතුවිලි වලට. ඒ හැර ඉතා තියුණු ශබ්දයකටයි. මේවාද පෙරදීමෙන් හිතට බරක් නොවේ. සිතුවිලි වලට යන විටදී ඒ දිගේ විනාඩියක් විතර අතරමං වූවාට පසුවයි මම ඒකට සතිමත් වන්නේ. ඒත් දැන් මට ඒවා ගැන තරහක් කනගාටුවක් නැත. උපදෙස් අනුව වෙන දේ බලාගෙන සක්මන් කරමි. මෙහෙම පැයක් කරමි. පරයන්කේ සතිය. ඉඳගෙන සතියමත්ව ආස්වාස ප්‍රස්වාස නාසයේ එක් ස්ථානකින් බලාගෙන පැයකට වඩා වැඩියෙන් සිටීමට හැක. වරහන් ඇතුලේ මෙසේ පුළුවන් වන්නේ එලාම් එක තිබ්බේ නැති විටය. උපදෙස් අනුව හැම වාරයකම මුල් පියවර සිට කරමි. සම්පූර්ණ හුස්ම කය බලා සිට ටිකකින් ඇතුල් හා පිට වෙන හුස්ම වෙන්කර හඳුනාගත නොහැකි වේ. මෙසේ ටික වේලාවකින් හුස්මේ වේගය අඩුවීම ක්‍රමයෙන් නිරීක්ෂණය වේ. ඒත් එක්කම ක්‍රමක්‍රමයෙන් හුස්ම රැල්ල නොපෙනී සියුම්ව අරමුණු කරන තැන පිළිබඳ අත්දැකීම නැති වී යයි. එසේ වුවද සතිය හිස් සුදු කඩදාසියක් මත තැබුවාමෙන් දුටිමි. මෙලෙස සතිමත්ව කොතෙක් වේලාවක් හිටියාද හරියටම නොදන්නාමුත් විනාඩි 10ක් 15ක් සිටියා විය හැක. නිමිත්තක් නැතුව ඔහේ බලා ඉන්නා විට සිතුවිලි එන්නට විය. ඉන්පසු මගේ කය දිහා හිස සිට පහලට බලන්න සිත්විය. උකුලේ තිබුණු දෑතේ එකක් නොපෙනී තිබුණු අතර උකුලේ ගැටී තිබුණු අතේ බර උකුලට දැනිනි. පයේ දෙවනි ඇඟිල්ල ජෙලිමෙන් දියවි ඉන්දියර බිඳුවක් වැටෙනවා දැක්කෙමි. දීර්ඝ හුස්මක් සමග
නැවතත් හුස්මට සතිමත්ව පරයන්කේ සිටියද ටික වේලාවකින් පැය දැක්වීම නිසා අවසන් කළෙමි. මුළු කාලය පුරාම හිත පැවැත් වූ තැන් වෙනස් වූද ඒ හැමතැනම සතියෙන් සිටිය බව විශ්වාසයෙන් කිව හැක. දත්මැදීම හිස පීරීම තනිව සිටින විට පමණක් කෑම ගැනීමේදීද ගෙදර අනෙක් වැඩ කටයුතු කරන විටදීද සතිමත් වීමට උනන්දු වෙමි. ගෞරවනීය ස්වාමින් වහන්ස, සතිමත් වීමට ගත් උත්සාහයේ හොඳ අත්දැකීමක් මෙලෙස සඳහන් කළමි. සක්මන හා පරයන්කය දියුණු කර ගැනීමට උපදෙස් දෙනමින් කරුණාවෙන් අයද සිටිමි. තෙරුවන් සරණයි. ප්‍රශ්නය අවසන්. ලියලා තියෙන තාලෙට විශේෂ දෙයක් කරන්න දෙයක් නැහැ. හැබැයි අත්දැකීම් තව පිරෙන්න තියෙනවා, සම්පූර්ණ වෙන්න තියෙනවා. මේ විදිහටම මේ චක්‍රයේම මේ චාරිත්‍රයේම මේ දිනචර්යාවම දිගට කරන්න. එතකොට මේ හිත පිට ගිහිල්ලා ආපහු එන්න ඉස්සලා හිතවිලි දෙක තුනක් ගිහිල්ලා තමයි එන්නේ කියලා හිත ගිය පිට ගිය ප්‍රමාණ කරන්න පුළුවන්. ඒකත් ලොකු සතියක්. ඒ වගේම පිට යන්නේ සද්දවලටයි පිට යන්නේ මේ හිතවිලි වලටයි කියලා දන්න එකත් ලොකු සොයා ගැනීමක්. මේ වැරදිලා වගේ කියලා හිතාගෙන තියව වැරදිලා නෑ. ඒ වගේ ඇත්තටම හොඳම කෑල්ල. ඒ වගේම හුස්ම සියුම් වෙනවා. ඊට පස්සේ සුදු කරදාසයක් උඩ තිබ්බා වගේ මේක නිකන් ඔය හිත තියෙනවා. කොච්චර වෙලා හිටියේ නැද්ද කියලා දන්නවා. කොච්චර වෙලා හිටියේ ඇදොච්චරලා සතිපත් නැද්ද කියලා දන්නවා. ඊට පස්සේ කියනවා ඉන්න 10 15ක් වෙන්න ඇති කියලා. අන්නේ මේ නොදන්නා ගව පිළිබඳව දැනීම තමන් පිළිබඳව කරන ලොකුම ගවේෂණේ. ඒක තමයි අපේ ජීවිතේ නැති දේ. තිබ්බත් අපි දන්නේක වැරදිලක් කියලා. එහෙම තමයි අපිට දෙම අපි උගන්ලා තියෙන්නේ. නමුත් ඔය මෝඩකම ඔය බොරුව ළමයින්ට උගන්වන්න එපා. ඒ කට්ටියට කියන්නේ දන්න දේත් හොඳයි නොදන්න දේත් හොඳයි සතියෙන්න. සතියෙන් පවක් සිද්ධ වෙන්නේ නැහැ. වැරද්දක් වෙන්නෙම නැහැ. වෙන හැම එකක්ම කුසලයක්. හැබැයි ඒක ඒ විදිහේ ලියලා ඉදිරිපත් කරන්න බැරි නම් ඒක නම් අඩුපාඩුවක්. ඉතින් ඒ නිසා කිටි කිරීමට ගත්ත උත්සාහයටත් ස්තුතිවන්ත වෙනවා. මේ චාරිත්‍රයමයි කරණ තියෙන්නේ දිගට දිගට නිචිපතා විශ්වාසයෙන් කරන්න කියලා අපි යනවා ඊගා. හතරවන ප්‍රශ්නය. තෙරුවන් සරණයි ගරු ස්වාමීන් වහන්ස, පරයන්ක භාවනාව ලෙස ආනාපාන සති භාවනාව කරන්නෙමි. වරින් වර දින කීපයක් හිස් අවකාශයක් අත්විඳෙමි. ඇඟ පුරා ඇති වූ කම්පන චංචල අත්විඳෙමි. භාවනා නොකරන විට ශරීරයේ පුරා කූඹි දුවන්නාක් මෙන් දැනුනි. මේ හැම අවස්ථාවකදීම ඔබ වහන්සේගෙන් ලබාගත් උපදෙස් පරිදි සතිය වඩන්නෙමි. මාගේ අද දින පරයන්ක භාවනාවේ අත්දැකීම් මෙසේය. හුස්ම රැල්ලට හිත යාමත් සමගම වී ගියේය. ඉන්පසුව සියුම් වූ අරමුණට සතිය පිහිටුවෙමි. ටික වේලාවකින් සියුම් වූ ආශ්වාස ප්‍රශ්වාසය මූණට මදක් ඉදිරියෙන් දිස්වන්නට විය. ගෙවී යන ප්‍රශ්වාසය දෙසත් ඉන් අනතුරුව එන ආශ්වාසය දෙසත් සතිය යොමු කරමින් සිටීමේදී සිත වඩාත් පැහැපත් වන්නට විය. වරින් වර පැමිණි සිතිවිලි වලට හොඳින් සතිය යොමු කරමින් ඒවා වෙන්වෙන් වශයෙන් හඳුනා ගන්නට උත්සාහ කෙරුවෙමි. සිත සමාධියේත් සිතුවිලි වලත් මාරුවෙන් මාරුවට ගමන් කරන දෙසට සතිය යොමු කරමින් පැයකුත් විනාඩි 40ක කාලයක් ගත කළෙමි. වෙනදාට වඩා පැමිණෙන අරමුණු දෙස සතියෙන් හොඳින් හොඳින් පිහිටුවන බවද අත්විඳෙමි. මෙසේ අරමුණු වලට සතිමත් වීම පමණක්ම විදර්ශනා වැඩිවීමක් වන්නේදයි පහදා දෙන මෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසන්. ඔය අරමුණු විශේෂයි විශේෂණයක් නොකර පොදුවේ අරමුණ දිහා බලන්න පුළුවන්කම නම් සතිය තමයි. ඒකට choiceless awareness කියනවා. හැබැයි මේ අරමුණ මූල කර්මස්ථානෙද නැද්ද? ඒ අරමුණ සද්දයක්ද රූපයක්ද වේදනාවක්ද හිතවිල්ලක්ද කියන දේවල් වාර්තාගත කරන්නේ නැති වුණොත් අහගෙන ඉන්න එක නිකන් බ්ලැන්ක් වෙලා යනවා. ඒ නිසා අරමුණු කියන වචනේ හොඳ වචනයක්. නමුත් ඒක අදහස් වෙන දේ අත්දකපු දේවල් වලින් හිතලා නෙවෙයි වාර්තා ටිකක් දාන්න. එතකොට Tamanටම තේරෙයි ඒවා විශ්ේයි හිත කලකොළ නොවේ විනිශ්චය නොකර බලන්න පුළුවන් වීම සතිය. ඉතින් අනුව අපි කිසි අරමුණකින් හිත කරදර ගන්න නැහැ කියලා වචෙන් තමයි මම පාවිච්චි කරන්නේ. හිත කරදර නොගෙන දිගට යන්න පුරුදු වෙනවා. පාරේ වාහන තිබුණට
හප්ප ගන්න නැතුව යන්න පුරුදු වෙන ඩ්‍රයිවර් කෙනෙක් වෙනවා. අපි යනවා ඊගාව ප්‍රශ්නෙට. සිංහල 5 වෙනි ප්‍රශ්නේ. අවසරයි ස්වාමින් වහන්ස. කලින් දිනක ඔබ වහන්සේ මාහට දුන් උපදේශ වන්නේ පරයන්ක කාලය වැඩි කරන ලෙසත් එහි විස්තර ලංව බලන ලෙසත්ය. පරයන්කේ සක්මණින් පසු සං පරයන්කේ සැහැල්ලුවෙන් වාඩි වීමි. කය ඍජුය නිශ්චලය සකස් කිරීමක් අවශ්‍ය නැත. කයෙහි සැප හෝ දුක් වේදනා නැත. නොදැනෙන කය දෙස බලා සිටියෙමි. එය විශාල ප්‍රදේශයක විහිදී පැතිරී ඇත. මායිම් කළ නොහැක. එහි ශාරීරික අවයව හෝ මාංශ පේශී ඇති බවට ලකුණක් නැත. නිතතිම්ම හිත යොමු වූයේ නලියන දඟලන ස්වභාවයක් ඇති හිතටය. එහි සිතුවිලි නැත. නම් කළ හැකි විශේෂ දෙයක් නැත. නමුත් තරමක නොසන්සුන් බවක් ඇත. එහි රැඳී සිටියෙමි. බෙල්ලක නාදවීමත් සමගම සැහැල් වූ නිශ්චල වූ කයට පැමිණියෙමි. පරයන්ක කාලය පැය 1යි විනාඩි 15යි. ඔබ වහන්සේට නිරෝගී සුව පතමි. ප්‍රශ්නය අවසන්. ඔයිද පැයකට 15ක් හිටියයි කියලා කියන්නේ හොඳ ළඟාවීමක්. එතකොට ඒ සිදුවෙන විස්තර ටික එදා වගේ දෙගුණයක් තුන්ගුණයක් විතර වෙනවා. ඉතින් මේක තමයි ක්‍රමේ. පුළුවන් තරම් හම්බ වෙච්ච වෙලාවේ අරමුණට සමීපව විස්තර බලන්න. එතන බලනකොට තමන් බලාපොරොත්තු වෙච්ච දේවල් නෙවෙයි. නමුත් පේන ටික හිතා ගන්න බැරි තරම් තොරතුරු වගේක් තියෙනවා. පේන ටික වාර්තා කරන්න. එතකොට ඒ උපක්‍රම දෙක නිසා භවනා හිතේ ඉදිරි ගමනක් සිද්ධ වෙනවා. ඒක අපිට තේරෙන්නේ නැහැ ඒ අතර තියෙන සම්බන්ධතාවය. හැබැයි එහෙම එකක් වෙනවා. අන්න ඒක අදාහගෙන විශ්වාස කරන ඉදිරියට යන්න කියලා අපි යනවා ඊගාව ප්‍රශ්නේ. ගරුතර ස්වාමීන් වහන්සේට මාස එකහමාරක පමණ කාලයක් මෙම දුරස්ත වැඩමුළුවලට සහභාගී වෙමි. මෙහිදී මට පැය භාගයකට වඩා පරයන්කේ සිටීමට අපහසු වුවත් මුලදී මට පැය භාගයකට වඩා පරයන්කේ සිටීමට අපහසු වුවත් මට දැන් පැයක් පමණ පරයන්කේ ගත කළ හැක. ඔබ වහන්සේගේ උපදෙස් සහ අනුශාසනා පරිදි භාවනාව ආරම්භ කරන අතර දැන් සතියෙන් හුස්ම රැල්ල කෙටිවන ආකාරය බලා සිටිමි. ඒ අතර වෙනත් සිතිවිලි වලට සිත යන අතර නැවත මූල කර්මස්ථානයට සිත ගෙනීමට ගතවන කාලය ක්‍රමිකව අඩුවීමක් දක්නට ලැබේ. ශබ්ද වේදනා මුලදී බාධාවක් වුවත් දැන් දැන් ඒවායින් කෙරෙන බාධා අඩු මට්ටමකින් පවතී. සිතිවිලි වලට හිත පනින ගතිය තවමත් පවතින අතර එසේ පනින සිතිවිලි වලට සතිය පිහිටුවීමට උත්සාහ ගනී. හුස්ම රැලි කීපයක්ම සතියෙන් බැලිය හැකිය. භාවනාව කරගෙන යන විට හුස්ම කෙටි වී සියුම් වී යන හැටි නිරීක්ෂණය වූයේය. හුස්ම ඉතා කෙටි සිහින් වූ අවස්ථාවේදී පවා ඉතා අපහසුවෙන් ආශ්වාසයක් ප්‍රාශ්වාසයක් හඳුනා ගැනීමට හැකියාව පවතී. භාවනාවේ මුල සිටම ප්‍රාශ්වාසය නාසිකාග්‍රය තුල ස්පර්ශයක් නොදැනෙන අතර ආශ්වාසයෙහි පමණක් ස්පර්ශය දැනේ. ප්‍රශ්වාසය ආශ්වාසයෙන් පසු දැනෙන සැහැල්ලු ගතියෙන් වටහා ගනී. හුස්ම රැල්ල ඉතා කෙටි වී ඉතා සියුම් වූ තැන ඊළඟ පියවර හුස්ම හිර වේදෝ යන ආකාරයට පපුවේ තදවීමක් වැටහි. තවද මෙම අවස්ථාවේදී මගේ දෙයත් මට නොදැනී යයි. මම දැනට භාවනාවේ නිරතවන ආකාරය සම්බන්ධව සහ එය තවදුරටත් දියුණු කර ගැනීමට උපදෙස් දෙන මෙන් ඉතා ගෞරවයෙන් ඉල්ලා සිටිමි. වර්තාවේ අවසානයේ ඔය කියලා ආසාසෙ පේනවට ප්‍රසවාසෙ පේන්නේ නැහැ. නමුත් ඒ ආසාසෙ පස්සේ ඉන්නේ ප්‍රසවාසය තමයි කියලා දැනීමක් තියෙනවා. ඒක තමයි අපි මේ හිත අවදි වෙන තැන. ඊට පස්සේ අද්දක නැහැ කියලා දැනෙනවා. කතරගම දෙයියෝ එහෙම කිව්වොත් එimhe වார்த்தාව ගියා 12 දැන්නේ නැත ඉන්නේ කියලා. මොකද සංඥාව තියෙන 12 නේ. ඉතින් වගේ අපෙත් තියෙනවා දෙකක් තියෙන්න ඕනේ කියලා. ඒක නැතුව යන. එතකොට ඉඳගෙන ඉන්න ඉරියව්වේ සීමා මරියාදාවල් නැතිලා යනවා. ඒ අර හිතේ තියාගෙන හිටපුව අපි ඒ දන්න දැනුමට සාපේක්ෂව ඒ වගේ අභව ප්‍රඥප්තිය පේන්න පටන් අරගන්න. ඉතින් අපි එන්නේ නිකන් පිස්සු ඇදිලා වගේ, භූත දේවල් වගේ, গুপ্ত දේවල් වගේ
නැත්නම් සද්දාහයෙන් යන කෙනාට හිතෙනවා කම්මන්නේ නැහැ ඕන දෙයක් වෙච්චාවයි කියලා බලාගෙන ඉඳ. ඉතින් බැලුවටත් වැඩකුත් නැහැ එක අතකින් මෙහෙම ලියන්න ඕනේ. මෙහෙම සාකච්ඡාවට සම්බන්ධ වෙන්න ඕනේ. එතකොට අපිට තේරෙන පටන් අර ගන්නවා මෙව්වට අපි මග ඇරලා නිවන හෙව්වට නිවන ද ලැබින රහස තියෙන්නේ ඌවයි තමයි. ඉතින් ඒ නිසායි බලන්නත් අවදුරටත් විස්තර වශයෙන් බලන්නත් ලියන්නත් ධෛර්යවත් වේවා කියලා අපි යනවා ඊගා ප්‍රශ්නෙට. අවසරයි ස්වාමීන් වහන්ස. ඊළඟ ප්‍රශ්නයේ ඉදිරිපත් කිරීමට නිස්සරණ වනයේ ධම්මසුභද්‍ර ස්වාමින් වහන්සේගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. අවසරයි ස්වාමීන් වහන්ස. පසාදා පොඩි මෑණියෝ නිසල තපෝවනේ සක්මන් භාවනාව. පළමුව කොරිඩෝවේ කෙළවර සිටගත්තා. ඊට පස්සේ මම හිතුවා මම වාඩි වෙලා නෙමෙයි ඉන්නේ. මම හාන්සි වෙලා නෙමෙයි මම හිටගෙන ඉන්නේ කියලා. දකුණ තබා සක්මන ආරම්භ කළා. ඇවිදින දෙපා වලට සීතල ගතියක් දැනුණා. කකුලේ ලොකු වේදනාවක් ආවා. පාපිස්සේ ඇවිදින විට රෙදි ගතිය පයට දැනුණා. පය රෙදි පාපිස්සේ ඇතිලි ඇදෙන විට සිවුම් බවක් දැනෙනවා. ටයිල් පොළවේ ඇවිදින විට සීතල ගතිය දැනුණා. මේ විදිහට දිගටම මම පැය භාගයක් සක්මන් කළා. පරියංගය. පළමුව කය කෙලින් තබා ගත්තා. ලොකු හුස්මක් ගෙන හෙමෙන් පහළට දැම්මා. නහයාගට හිත තියාගත්තා. උඩට යන හුස්ම ශබ්දයක් ඇති කළා. පහළට යන හුස්ම සැහැල්ලුවෙන් පිටවෙනවා දැනුණා. හුස්ම කීපයක් මේ විදියට බැලුවා. ඊට පසුව දැනුනේ බඩේ පිම්බීම සහ හැකිලීමයි. පිම්බෙන විට බඳපටිය තද වෙනවා දැනුණා. හැකිලෙන විට බඳපටිය ලිහිල් වෙනවා දැනුණා. ඉන් පසුව නිින්ද එන ස්වභාවයක් දැනුණා. නමුත් නිින්ද ගියේ නැහැ. කවුදෝ ඇවිදින ශබ්දයට ගල් කරස් කරස් ගාල ඇහුණා. නැවත හිත පිම්බීම හැකිලීම කෙරෙහි යෙදුවා. හුස්ම නහයට දැනෙනවට වඩා පිම්බීම හැකිලීමට යෙදීම පහසුයි. මේ විදිහට සීනුව වදින තෙක් භාවනා කළා. වැරදි ඇතොත් පෙන්වා දී මඟ පෙන්වා දෙන සේක්වා. දෙපා නමදිමි. අවසානයි. ඊයේ තරහ නම් වැරදි නෑ. හැබැයි කොච්චරද වෙලා ඉඳගෙන හිටියේ කියලා කියන්න නැති වෙන තරම් හොර වෙලා තියෙනවා. කියපාර නම් ඊයේ නම් කිව්වා විනාඩි 25ක් වගේ කියලා. මේකේ සක්මන විනාඩි 30ක් විතර විස්තර කරලා තියෙනවා බොහොම ලස්සනට. ඉඳගෙන ඉන්න එකෙත් බිල් එක ගැව්වා මම නැගිට්ටා කියන වෙනුවට කොච්චර විනාඩි ගානක් තිබ්බද කියලා තියෙනවනේ හොඳයි මෑනියෝ. ඒකට මට බනින්න වරි පුළුවන් නේ හරියට කෙලින්ම. ඒත් ඒ නිසා කොහොම නමුත් ඊයට වැඩිය වාර්තාව හොඳයි. විස්තර පේනවා. එතකොට පිම්බීමක් හැකිලීමකම ස්වරූපේම තමයි ආස්වාස් ප්‍රස්වාස් කියන්නේ ඒ ස්වරූපේමයි ඉහිල්වීම තදවීම කියන්නේ. ඉතින් මේ එක ක්‍රියාවේ ආස්වාස් ප්‍රස්වාස් ක්‍රියාවට පාලියෙන් කියන්නේ වායෝ පොට්ටබ්බ ධාතුව කියලා. ඒක පිම්බීමක හැකිලීමක ආකාරයෙන් පේන්න පුළුවන් ආනාපානීය ආකාරයෙන් පේන්න පුළුවන් ඉහිල්වීම තදවීම කියලා පේන්න පුළුවන් ඒ ඔක්කොම එකයි. ඉතින් අපි අර ලියන ක්‍රමයේ තමයි තේරුම් ගන්න මෙයා දැන් මේකේ ආකාර තුනක් දැකලා තියෙනවා තව තියෙනවා. ඒක වැරදීමක්වත් සතිය කැඩීමක්වත් නෙවෙයි. අන්න ඒ විදිහට මේ එකම දේ එක එක පැතිවල පැතිකඩ පෙරලා පෙරලා පෙන්නකොට ඒකට බය නැතුව දිගට කරගෙන යන්න හුස්මත් කීපයක් කරගෙන යන්න පුළුවන් කියලා තමයි ලියලා තියෙන්නේ. ඒක පුළුවන් තරම් බලා ගන්න කීයක් විතර හුස්ම රැලි බලන්න පුළුවන්ද? සක්මන් කරනකොට පීවර කීයක් බලන්න පුළුවන්ද කියලා ඒ වගේ හොරට හංගනවා කියලා මං කියනවා. දන්නේ නැව දැනටමත් දන්නව. දැනගෙන මේ ලියන්නේ මං බණී ගියා. හැබැයි ලිව්වත් බයිනෝ. ඒකේ දෙකක් නැහැ. ඒ නිසා අපි හෙටත් බලාපොරොත්තු වෙනවා මෑණියන්ගෙන් වර්තාවක් වැඩි බණුන් අඩු වුණා මේ සැරේ කියලා හිතාන ඉදිරියට. ඊයට ඊය තරම් බණින්න දෙයක්වත් නැහැ වැඩිත් නැහැ. අටවන ප්‍රශ්නය. අවසරයි ගරු ස්වාමීන් වහන්ස. අද දින රැකියා ස්ථානයේට යාමට සිදු වූ නිසා සුපුරුදු පිළිවෙලට භාවනා කිරීමට නොහැකි වුවත් කළ හැකි මට්ටමින් පසුගිය භාවනා කාලයන් හා කමඨහන් සුද්ධ කිරීම හරහා ගත් අත්දැකීම් ඔස්සේ යම් යම් ක්‍රියාවලදී හිත පිහිටවපු ආකාරයේ නිරීක්ෂණයන් වාර්තා කරමි. වාහනය පදවන විට ඇක්සලරේටරේ මත තබා ඇති පාදයට ස්පර්ශයේ වෙනසක් දැනුනි. ඊට සමානුරූපව වාහනයේ වේගය අඩු වැඩි වීමක්ද නිරීක්ෂණය කළෙමි. ඒ වගේම ඇක්සලරේටරේ මත පාදය තබා ඇති විට තිරිංග පැඩලය මත පාදය නොපිහිටා ඇති බවත් නිරීක්ෂණය කළෙමි. තවද ඇක්සලරේටරේ මත පාද ස්පර්ශයේ තද බවට සාපේක්ෂව වාහනයේ වේගය වැඩි වුවද තිරිංගේ
තිරිංග පැඩලේ ස්පර්ශයේ තද බවට සාපේක්ෂව වාහනයේ වේගය අඩුවන බවත් නිරීක්ෂණය කළෙමි. ඒ වාගේම රාත්‍රී නිින්දේදී ඇඳේ සැතපී සිරුරට දැනෙන ස්පර්ශයන්ට හිත යොමා සැහැල්ලුවෙන් ටික වේලාවක් සිටියෙමි. උදේ අවදි වීමේදී අවදි වුණු මොහොත ගැන දැනීමක් තිබුණද නිින්ද ගිය මොහොත පිළිබඳ මතකයක් නොමැති බව වැටහුණි. තවද නිින්ද යාමට පෙර අවදියෙන් සිටි බවද මතකයක් ඇත. ඒ අනුව යම් කාලයක් නිදාගෙන ඇති බවත් නිගමනයක් ඇත. අඩුපාඩු ඇතොත් පහදා දෙනමින් ඉතා කාරුණිකව ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට හා වැඩසටහනට සම්බන්ධ වී කටයුතු කරන සියලුම දෙනාට දීර්ඝායුෂ හා නිවන් සුව පතමි. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානයේ. කාරකේ ඉඳගෙන කාරකේ යද්දී ඇක්සලරේටර් පාගනකොට ඒක ඇදලා යනවා දකුණට එන ජොලියක් කරන නිකන් සර්බලධාරි දෙයියන් ආංශ වගේ කියලා. ඒකයි ඔය මිනිස්සු කාර් වලට කැමති. මේ පාගන්න යනවනේ. ගෙදර ගෑණියෝ කීවට ඔහොම කරන්නෙත් නැහැ. දරුවන්ට කිව්වට ඔහොම කරන්නෙත් නැහැ. ඇක්සලරේටරේ විතරක් කියන දේ අහන. ඒකෙත් ඔය මේ බ්‍රේක් පාගන තරම් තදයක් නැතුව නිකන් ඇදලා යන්න හදලා තියෙනවා. එතකොට ඒ කාර් එහෙන ගණන්. මොකද පාගන එක විතරනේ තියෙන්නේ. යන්නේ එකයි තියෙන්නේ. ඉතින් ඒ නිසා හරිය ආසයි අපි වාහනේ ලවන්න. හැබැයි මේ රබින්ද්‍රනාත් ටාගෝර් කියලා තියෙනවා. මනුස්සයාට කාර් ලවන්න පුළුවන්, ප්ලේන් ලවන්න පුළුවන්, අලි හස්සියෝ දක්වන්න බෑ. තමන්ගේ ඇක්සලරේටර් දන්නේ නැහැ. තමන්ගේ බ්‍රේක් එක දන්නෙත් නැහැ, ක්ලච් දන්නෙත් නැහැ. ඔය යකඩ ඇක්සලරේටර් පා ගන්න පුළුවන්. මම කරන්නේ මේ හිඳගෙන බ්‍රේක් පාගන එක. ඒක එක්කනාගේ ඇක්සලරේටර් පාගන්න බොහොම කලාතුරකින් මම. ඉතින් ඒ නිසා මයිලඟ කන්ට්‍රෝල් එක තියනවා කියලා හිතාන කාර් එක පදිනකොට මතක තියාගන්න. එයාගේම මේ නිින්ද පිළිබඳව විස්තර ඔක්කොම නැස්චාර්ත වචන වලින් තමයි කියන්නේ. ඒක අපේ භාෂාවේ මෙතෙක් දන්නේ නැති එකක්. එnde ඉස්සෙල්ලා දන්නෝ. ඇවිල්ලා ගියාට පස්සේ දන්නවා ඉන්නකොට දන්නේ නැහැ. හැබැයි දන්නෝ. මොකද්ද දන්නේ? නිින්දක් ගියයි කියලා දන්නේ. ඉතින් ඔය වගේ තමයි පේසකාර දැරිය පුත්‍රචානන්සෙට සඳහන් කරේ. දන්නවද නැහැ? දන්නේ නැද්ද? දන්නෝ. ඉතින් අහගෙන ඉන්න මිනිසුන්ට හොල්මන් මේ කෙල්ල මේ සත්ත පහකට බුදුහාමුදුරන් සලකන්නේ නැහැ කිය. හැබැයි ඒ දැරිය බුදුහාමුදුර විතරයි කතා කරන්නේ අනිකුල හොල්මන් වෙලා ඉන්නේ. ඒ නිසා අපි මේ ඒ නැස්චාර්ත පණිවිඩය එහෙම නැත්නම් අනිච්චන් දුකන් අනත්තන් කියන මේ ආයන්නෙන් පටන් ගන්න පණිවිඩය තියෙනවානේ. අන්න ඕකට යන්න භාෂාව හතරණ්ඩා යොපුරුදු වෙන්නේ. ඒ නිසා නින්ද කිල්ල තදනවා. හැබැයි දන්නේ නැහැ. ආන්නේ ගතිය තවදුරටත් වැඩි වෙන්න වැඩි වෙන්න ඒ නින්ද පිළිබඳව lucid dream පිළිබඳව නැත්නම් නිින්ද පිළිබඳව ගවේෂණල අස්සනට යනවා ඉස්සරහට. ඉතින් මම හිතන්නේ ආදිශේ මැරෙයි කියලා නිදා ගන්න අවස්ථාව ලැබෙයි. ලැබෙන හැම වෙලාවෙම ඒ තවදුරටත් ඒක දන්නේ නැති බව දැනගෙන මේ ඒ පිළිබඳව අවදි වෙනකොට ඉතින් අප්සෙට් එකක් නෑ. යනවා නිින්ද යනවා අඩු වෙනවා හැබැයි. මොකද අර අවදි භාවය නිසා. ඒ වුණාට එච්චර ලොකු පාඩුවක් වෙන්නේ නෑ. ගියාම නිින්ද අල්ලලා යනවා ගොඩක් වෙලා. ඉතින් ඒ නිසා තවදුරටත් මේ නාස්චාත්තික නාස්තිකාර්ථයෙන් විස්තර කරන හැටි ඒ වගේම මේ සාපේක්ෂව ඇක්සලරේටරේට වැඩ කරනවා දකින්නකොට අපිට ඇති වෙන සතුට වගේ දේවල් ගැඹුරු පණිවිඩයක් තියෙනවා. ඉතින් ඒකට අපි යන්නේ දිගට මේ විදිහට කරගෙන යන්න කියලා අපි යනවා ඊගා ප්‍රශ්නේ. අවසරයි ස්වාමින් වහන්සේ 9 වෙනි සිංහල ප්‍රශ්නේ. සක්මන එළියේ සිමෙන්ති පොලවක් සක්මන සඳහා තෝරා ගතිමි. පියවර 25ක දුර එහි කිහිප වතාවක් එහා මෙහා ඇවිද එක කෙළවරක සිට සතිමත් ලෙස පියවර තැඹුවෙමි. අද දිනද සිමෙන්තියේ තද බව සහ සීතල බව අත්දකිමින් පියවර තැඹුවෙමි. සීතල සුළං ඇඟ කාගෙන ඇතුළට යන බවත් ෆ්‍රීවේ එක දිගේ ඇදෙන වාහනවල ශබ්දය ඈතින් ඇසිනි. මේ හඬවල් සතිමත් ඇවිදීමට බාධා නොවිය. පර්යංකය සතිමත් ඇවිදීමට පසු පර්යංකයට වාඩි වූෙමි. කය ඍජුව තබාගෙන දෑස පියාගත්තෙමි. සුපුරුදු ලෙස අශුභ භාවනාවේ යෙදෙමින් කය පිළිබඳව මෙනෙහි කළෙමි. නොබෝ වේලාවකින් හුස්ම වෙත සිත නැඹුරු විය. බාහිර අරමුණු ලෙස අතීත සිද්ධි දෙවරක් මතු වූවත් ඒවා වැඩි වේලා පැවතුනේ නැත. සිත එකඟ වී ඇත. ඒ සමග නිදිමත ගතියක් දැනි කය ඍජුව තිබෙනු වෙනුවට පසෙකට ඇදී යයි. කය වෙත සිත යොමා නැවත කය ඍජු කර ගතිමි.
බොහෝ වේලා එසේ අරමුණේ සිටිද්දී නැවත කය පසෙකට ඇදී ගියේය. එවරද කයට සිත යොදා කය ඍජු කර ගතිමි. මෙසේ මේ වෙනස් වීම දකිමින් සිටිද්දී කාමරේ පැවති උණුසුම පහව ගොස් සීතලක් දැනි මගේ අරමුණෙන් මිදුනෙමි. විනාඩි 15ක් අරමුණේ රැඳී සිටීමට සමත් වීම පිළිබඳව මම සන්තෝෂ වෙමි. අද භාවනා අධ්‍යක්ීම් එපමණයි. ඔබ වහන්සේට දීර්ඝායුෂ පවතමින් නවතමි. තෙරුවන් සරණයි. ප්‍රශ්න. දැයි එතකොට විනාඩි 15ක් සතිමත් වෙලා හිටියා වෙයිලා දැනගන්න විනාඩි 15ට පස්සේ එන චිත්තක්ෂණ ඒකත් දෙන සතිමත්ම තමයි. ඉතින් ඒ නිසා එන්නේ නැගිටට පස්සේ කාමර සීතල වුණාට පස්සේ මෙයින් පස්සේ මොකද වෙන්නේ කියන එකටත් මේ භාවනාව කැඩෙයි සතිය කඩා ගන්න නැතුව වෙන දේ මොකද්ද කියලා බලන් උනන්දු වෙන්න ඇටියට නිකන් සාහන වාහන සද්ද ඇහිද්දි සක්මන් කරද්දි වගේ කරදර ගන්න නැතුව නිදිමත එද්දි බලාගෙන හිටියා වගේ මේ නැගිට්ටට පස්සෙත් නැත්තම් භාවනා වෙන ඉරියව්වට ගියාට පස්සෙත් මේකද වෙන්නේ කියන එකට කයට මොකද වෙන්නේ සතියට මොකද වෙන්නේ කියන එක බලන්න ඒ තවත් Taman එක යාළු වීමක් මෛත්‍රියක් බවට පත් වෙනවා සතියටත් උනන්දුවක් වෙනවා එතකොට ටික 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 ඇසුර ටික හාද ගතිය වැඩි වෙන්න පටන් ගත්තා පටන් ගන්නවා ඒක එකවර කරන්න එපා ටික පුරුදු කරගෙන යන්න අපි යනවා ඊගා ප්‍රශ්නෙට 10 වෙනි ප්‍රශ්නය අවසරයි ගරු ස්වාමීන් වහන්ස සක්මන හා පරියංකේ යන අවස්ථා දෙකේදීම අරමුණ වන්නේ ශරීරය හා බැඳී පවතින චංචලයකි මේ චංචලය හා සතිය එකක්සේ નિરાයාසෙන් සෑම ඉරියව්වකදීම වැටහේ මෙය බොහෝ කලක සිට වෙනස් වෙමින් පවතින අතර එයහා බැඳී පවත්නා දුකද හඳුනාගත හැක දුක දරා ගැනීමට දැන් පහසු වී ඇත්තේ එයට පුරුදු වී ඇති නිසාය සතිය අකණ්ඩව පැවතුනත් සමහර පරයන්කවලදී කිසිවක් නොදැනෙන අවස්ථා ඇති බව හඳුනාගන්නේ ඒ අවස්ථාව පසුකර ශාරීරික චංචලය සතියට හසුවන විටදීය මෙය නින්දකට සමාන වුණත් හරියටම නිශ්චය කළ නොහැක බොහෝ පරයන්කවලදී යම්කිසි ආලෝක විශේෂයක් වසාගත් ඇස් ඉදිරියේ දිස්වේ ඒවා ඉතාමත් ලස්සන විවිධ වර්ණයන්ගෙන් යුතු නිවෙමින් පත්තුවෙමින් පවතිනා වූ ආලෝක කදම්බයන්ය මෙය ටික වේලාවකින් නැති වී නැවත ඇතිවේ මේටද පුරුදු වී ඇත දැන ගැනීම පමණක් සිදුවේ මීට අමතරව අලුත් දෙයක් ලෙස වසාගත් ඇස් ඉදිරියේ ඉතාමත් දුරින් සියුම් ආලෝක තිත් අති විශාල ප්‍රමාණයක් දිස්වේ මෙය කළු පාට දර්ශන පතේ පුරාවට පැතිරී පවතින අතර එහි සීමාවක් නොදැනේ එය නැතිවන්නේ සතිය නැවත ශරීරයට පැමිණි විටය සතිය හා ජීවිතය ඒකාකාරව පවතින අතර නිස්කලංක බව අගය කරමි ආජීවයේ පිරිසිදු කරගන්නා උත්සාහය සෑම විටම පවති සීලේද පිරිසිදුය ඔබ වහන්සේටත් අන් සියලු දෙනාටත් නිරෝගී සුවපතමි වැරදි ඇතොත් පෙන්වා දෙනසේක්වා තෙරුවන් සරණයි වර්තාවේ අවසානයේ හොඳයි මේ ශරීරයේ චංචලකමම සතිය නෙවෙයි ඒ සතියට ගන්න එකම අරමුණ බවට පත් වෙනවා ඉතින් චංචලකමත් එක්කම සතිය ඇති වෙනවා චංචලකමත් එක්කම ලියනවා චංචලකම නැති වෙන සතිය නැති වෙනවා වගේ ඒ දෙන්න අතර සමීප සම්බන්ධතාවය තියෙනවා ඉතින් ඒකට කොයි එක වුණත් අරමුණ වෙන්න පුළුවන් චංචලකම වෙන්න ඕනේ නැහැ නවත් කොහොම හරි අපි එකක් අල්ලලා තියාගත්තා අපිට යත් එක් ගමනක් යන්න පුළුවන් මේ මාර්ගෝපදේශකෙක් වගේ උදව් කරනවා ඊගාවට මේ ඒ එහෙම පරියන්කේ ඉන්නකොට ඉතින් එහෙම වේගන එනකොට ඒ හිතේ එතනින් ගියාම කය විවිධ වෙනස්කම් වර්ගයක් ඒගොල්ල වෙන්න පටන් ගන්නවා ඒක නිකන් අභ්‍යංගනයක් වගේ මසාජ් කරනවා වගේ ඒක වෙන්නේ කය ස්පාසු වෙච්ච වෙලාවට ඉතින් ඒකට අර කියන සද්ධාව ආජීවය සීලෙ වැදගත් කයත් නේද භාවනාවත් නැත්නම් සතියත් අපිට ඒකට ග්‍රීන් ලයිට් එක දෙන්නේ එතකොට හිතේ කය එකට සම්බන්ධව එක එක දේවල් එනවා ඒක ඇති වටිනාකමක් නැහැ හැබැයි ඒක ස්පාසු වෙන්න පටන් ගැනීමක්
හොඳට තේරෙනවා. ඒව තියෙන්නේ ඔක්කොම එක රස වීම හරහා, එකලස වීම හරහා, එහෙම නැත්නම් සමතුලිතය සමතුලනේ වීම හරහා. ඒක අපිට අයිති නෑ. ඒක වීමට අවශ්‍ය පසුබිම සකස් කරන එක තමයි යෝගාවචර කරන්න. මේ කියන්නේ ඒකට යම් යම් ප්‍රමාණයක හුරුකමක්, ඒ දක්ෂකමක් ඇති වෙලා තියෙනවා. ඉතින් අනිත් දවසේ ආධුනිකයෙක් වාගේ මේ වට සූදානම් වෙලා යන්න එන හැමදේම වඩා හොඳම සමතුලිත භාවයට සකස් කර ගැනීමට එතකොට හිතේ උපරිම ශක්තිය ලැබෙනවා. අපි යනවා ඊගා ප්‍රශ්නෙට. 11 වෙනි ප්‍රශ්නය. අවසරයි ස්වාමින් වහන්ස. සක්මන. මා සක්මන සඳහා යොදාගෙන ඇත්තේ තනකොළ ගල් වැලි මිශ්‍ර මාවතකි. මා පියවර තබන විට තනකොළ පාදයට සිනිදු ගතියකුත්, ගල් පොරළු පාදයට ගොරෝසු සහ රිදුම් තෙන ගතියකුත් දැනේ. ටික වේලාවකින් මගේ දකුණු පාදය වැඩි වෙහෙසකට පත්ව වේදනාවක් දැනේ. පාදයේ බරගතිය ඇතිවේ. නිදිමත ගතිය සක්මනට බාධා කරයි. එහෙත් මම සක්මන් කළෙමි. ඒ අතර මගේ උගුර හිරවන ගතියක්, කතා කරන්න බැරි ගතියක් ඇතිවේ. විනාඩි 40ක් පමණ සක්මන් කළෙමි. පර්යංකය. මම පර්යංකයට පැමිණියෙමි. මට එහිදී පළමුව දැනෙන්නේ හුස්ම නොදැනෙන ගතියකි. මුහුණේ, බෙල්ලේ කූඹි යන ගතිය දැනේ. ටිකකින් මගේ සිත සමාහිත වෙයි. එවිට මට පාවෙන ගතිය, ඇඟ උස්පහත් වෙන ගතියක් දැනේ. හිත සමාහිත වන විට ප්‍රශ්න වලින් හෙම්බත් වී සිටි මා පැමිණෙන්නේ අප්‍රමාණ සැහැල්ලුවක්, සතුටක් හා නිදහස් මොහොතකටය. මම නිහඬවම ඒ සතුට විඳ ගනිමි. මට කිසිවක් සිටීමට අවශ්‍ය නැත. කාලය ගැන මට වැටහීමක් නැත. මම පැයක් පමණ පරයන්කේ සිටිමි. ඉන් ඉවත් වීමට මට නොසිතෙයි. ඇතැම් දිනවලදී හිත සමාහිත වීගෙන එන විට නිදිමත ඇතිවේ. මොහොතකින් ක්ෂණිකව අවදිවන නමුත් පෙරසේ සිත සමාහිත නොවේ. ගෞරවනීය ස්වාමින් වහන්ස, භාවනාවේ දියුණුවට ඔබ වහන්සේගෙන් උපදෙස් පතමි. තිරුවන් සරණයි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව පතමි. ප්‍රශ්නය අවසන්. මේක ඇත්තටම අපිට අර සැහැල්ලුවක් එන්න නම් ඊට ඉස්සෙල්ලා විශාල අප්‍රමාණ වෙහෙස දැල්ලා තියෙන්න ඕන. කන්දක් නැగి තැන පල්ලමකි, පල්ලම වැටෙන සෙල්ලමකි කියලා ඒ වෙහෙසට එහෙම නැත්තම් ඒ ප්‍රමාණ කරන්න බැරි වෙහෙසට සාපේක්ෂව තමයි සැහැල්ලු වෙන්නේ. ඉතින් අපි සැහැල්ලුවට කැමති ඉතින් ඒක සාධාරණයි. හැබැයි අර වෙහෙසට අකමැති වෙනවා. නමුත් මේ දෙන්නම එකම කාසිය දෙපැත්ත බව දැනගත්තා නම් මේ දෙකේ පෙරළි තමයි ජීවිතය කියන්නේ. ඉතින් ඒ නිසා භාවනාදී අපි තේරුම් අරගන්නවා මෙහෙම සැහැල්ලුවක් අව අප්‍රමාණ වෙහෙසකට පස්සේ. ඉතින් ඒ නිසා පරියන්කේ නැගිටින්න හිතන්නේත් නැති තරම්. ඉතින් කාලයක් යනකොට තේරෙයි මේ දෙකටම අවශ්‍ය වෙන මූලද්‍රව්‍ය දෙකෙන් වේතර ද්වේෂ කරනවා සහල්ුවට කැමති වෙනවා. ඒක ඔයිටිහාමට මිතින. ඒක චිත්තානුපස්සනාවදි තේරෙනවා. භවනාදි ඇති කර දුන්නත් භවනාවෙන් ඇති වෙන දෙයක් වුණත් මෙව අතර පංගු peerුවක් තීරුමක් බේරුමක් තියෙනවා. ඉතින් ඒක තමයි වෙහෙසට හේතුව. ඒක මේ භවනා ජීවිතේන වෙහෙස සහ අප්‍රමාණ ප්‍රශ්න වේ දිනදා ජීවිතේ පයි පයිට පෑගෙන සානකොළ සියුම් වෙනවා. රළු කරළු වරළු කරෝස වෙනවා. ඒ කියන්නේ පයේ ඊට වෙච්ච මැද තියෙන. ඉතින් ඔකට එකට කැමති වෙන එකට අකමැති වෙනවා. ඉතින් ඒ වගේ සම්බන්ධතාවක් ඔක හරි මොනවා හරි ගැටුමක් ඇති වෙනවා. අපි ඕකට ලකුණු දානවා මනාපමනාප දෙකේ. තව ටික කාලයක් යනකොට අපිට තේරෙන් ගනි එතන තමයි දුක හට ගන්න තැන, කර්ම රස වෙන තැන, චේතනා පහළ වෙන තැන. ওই දෙකටම සමහිතව දකින්න නම් ওই අන්ත දෙකේ ස්පර්ශය තියෙනවා. අන්ත දෙකේ දැනීම තියෙනවා. ඉතින් මේක බොහොම ලස්සන දැන් සිද්ධ වෙනවා. ටිගයට ඔහොම කරගෙන යන්නේ. ඊට පස්සේ ඒක ඒ අනිකුත් සත්‍යපට්ඨාන අනිකුත් කොටස් ටිකේ අවශ්‍ය කරන ටික පෙරලා නිස්සාරණය කරලා දෙයි. ඔහොම දිරට යන්න විශ්වාසින් යන්න කියලා අපි යනවා. 12 වෙනි ප්‍රශ්නය මට ලැබී ඇති අවසාන ප්‍රශ්නය. තෙරුවන් සරණයි ගරු ස්වාමීන් වහන්ස. ඉඩ ලැබෙන සෑම අවස්ථාවකම සතියෙන් සක්මන් කරමි. සමහර අවස්ථාවන් වලදී සිත වෙනත් ශබ්දයන් කෙරෙහි යොමු වෙයි. ඒ සෑම විටකම සිත සක්මණෙන් පිට ගිය බව වටහාගෙන නැවත සක්මණ වෙත යොමු කරමි. ටයිල් පොළවේ
සීතල බව සමහර තැන්වල ඇති රළු බව මනාව දැනේ. බොහෝ කොට ඒ කෙරෙහි සිත පවත්වාගෙන සිටිය හැක. මෙසේ සතියෙන් සක්මන් කරන විට සෑම විටකම වාගේ ගමන් වේගය බාල වෙයි. සතියෙන් යුක්තව නිවසේ අන් වැඩ කරන විටද එම වැඩය කරගෙන කරන වේගය බොහෝමත්ම බාල වන බව නිරීක්ෂණය කරමි. Mindful sitting. හොඳින් සතියෙන් යුක්තව වාඩි වී මම දැන් මාගේ හිඳගෙන සිටීම කෙරෙහි සතිය පිහිටුවීමට යන බව හොඳින් මෙනෙහි කොට හොඳින් ටික වේලාවක් හිඳගෙන සිටින බවත් ඒ ඉරියව්ව කෙරෙහි සිත යොමු කෙලෙමි. නිවසේ නොයෙකුත් ශබ්දයන්ට සිත සමහර විට යොමු වුණද ඒ හා සමගම ඒ බව දැන නැවත මූල කර්මස්ථානය වූ ආශ්වාස ප්‍රශ්වාසය කෙරෙහි සිහිය පවත්වාගෙන ගියමි. මට කිසිදු දෙයක් නොදැනේ. මේ අවස්ථාවේදී අනිත් කිසිදු අකුසල කර්මයක් නොසිදු බව සිතා සතුටු වන අතර අනිත් අවස්ථාවේදී මීටත් වඩා හොඳ සිහියෙන් සිටිමි යයි සිතා සතුටු වෙමි. සතිමත්ව නින්දට යන විට සමහර අවස්ථාවන් වලදී බියට පත්වන අත්දැකීමකට මුහුණ දුන්නේ මා වන අතර මා ඒ තරම් බියවීමට හේතුව ඒ අවස්ථාවේදී මා වෙන තැනකට රැගෙන යාමට උත්සාහ කරන නිසා වෙනි. කෙසේ වුවත් මේ සිද්ධීන් මා උනන්දු කරවීමටත් මා සිහිය පැවැත්වීම හොඳින් කරන නිසා වෙන දේවල් බවත් මට සිතේ. දැන් ධර්ම දේශනාවෙන් පසු ඕනම දෙයකට සූදානම්ව සිහියෙන් නින්දට යමි. ඇඩිලේඩ් වල එම පින්දීමේ කටයුත්ත සිදු කරන ඒ නැගණියන්ගේ කටයුත්ත ඉතාමත් සිත් ගන්නා ආකාරයෙන් සිදු කරන බැවින් ඒ අවස්ථාවේදී සිත ඉතාමත් එකලස්ව සැනසීමට පත් වේ. ඇයට විශේෂ පින් පැමිණවීමක් සිදු කරන අතර මේ අවස්ථාව උදා කර දෙන අමරනාත් මහත්මයා ඇතුළු සියලු සංවිධායක මණ්ඩලයටද පින් පමුණුවමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවය පතමි. වර්තාවේ අවසානයේ දැයි අපේ වෙලාවත් ඉවරයි. පරියංකේට සක්මණේ යන්න ඕනේ. සිත සීරී දෙන මහා ගුණ මෝදානං ඕනම දෙකට අපි සූදානං කියලා ඔහොම ගියාම ඉවරයි. ඔය ඔක්කොම ඒවා ගණන් ගන්නේ ඊනෙන් බය වෙන්නේ ඔක්කොම වෙන්නේ සූදානම් තරින් නැතිච්චාම තමයි. ඉතින් අර පින් දෙන කෙනාට හැඳ ඇහැලිය එකතු වෙනවනේ, ඉතුරු වෙනවනේ. ඒ නිසා ඒ කට්ටිය මම හිතන්නේ ඒත් සාධාරණයක් ඉෂ්ට වෙනවයි කියලා. ඉතින් ඉඳලා හිටලා ඒ කට්ටිය ගැනත් ඔය අඬ අහෝ ගැවට කමක් නැහැ. ඉතින් මේක හොඳ වාර්තාවක් ඉදිරිපත් වෙලා තිනවා. සද්ද ඇහුණත් කෙරෙනවා කියලා ඒක අර SMS එක ගැන කතා කරනවා. නිකම්ම වැඩ කරනකොට ස්ලෝ ඩවුන් වෙන ගතියක් තියෙනවා. ඉතින් ඒක මේ වැඩි යාදෙනකොට වෙන වැඩක් තමයි. ඒකට අනුව සින්ක්‍රොනයිස් වෙලා ඒ වැඩේට මෙන්න මේ වේගය තමයි හොඳ කියලා ඒක ගත්තට පස්සේ මේ හරියට නැලවිලි කවි කියනකොට හයියෙන් කියන්න හොඳ නැහැ. ඒක ගානකට අඩු කරගෙන යන්න ඕනේ. අඩු කරන යන්න තමයි බබාට නිින්ද යන්නේ. මම මේ බබා නිදි කරවන්න හදනව නෙවෙයි. ඉතින් ඒ වගේ ওই ටික ඉගෙන ගත්තට පස්සේ අපිට ජීවිතේට මුණ දෙන්න පුළුවන් සතුටින්. ඉතින් අපි ස්තුති කියලා අපි සමාප්ත කරනවා. මොකද කියන්නේ? ඉවර කරන්න. ස්වාමීන් වහන්සේ තව ප්‍රශ්නයක් තියෙනවා. එකක්. ඔව්. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ. අඩි 12ක පමණ දුරක් විනාඩි 50ක කාලයක් ඇවිද්දෙමි. පාදයට පොළවේ රළු බවද පාදයේ මස්පිඩු එබෙන බවද දැනුනි. මෙසේ සක්මන් කිරීමේදී කකුල් නැවෙන අයුරු පාදයට ශරීරයේ බර දැනෙන හැටි අත්දැක්කා. අනතුරුව වෙනදා මෙන් දැනෙන නිදිමත ස්වභාවයත් සමගම සක්මන් කරන විට ශරීරයේ සැහැල්ලුවක් දැනුණා. මෙසේ සක්මන් කිරීමේදී පර්යංකයේ මෙන් හුස්ම සිහින්වන බවත් දැනුණා. එම දැනෙන වෙනසත් සමගම මා පර්යංකයට වාඩි වුණා. පර්යංක භාවනාවේදී වාඩි වූ පසු හුස්ම සිහින් බව දැක්කෙමි.
ඒත් සමග ඇස් වසාගත් පසුව දැනෙන ආලෝකය පෙනෙන්නට වුණා. ඒ සමගම ශරීරය වෙත අවධානය පවත්වා ගත්තෙමි. මෙසේ සිටින විට ශරීරයේ යම් යම් තැන් හිස් බවත් යම් යම් තැන් ඝන බවත් දැනුණු අතර මෙසේ සිටින විට මුළු ශරීරයම සිහින් උරයක් ලෙසත් ඇතුළත හිස් බවත් දැනේ. සිතුවිලි වැඩි වෙන්නටවත්ම එයද බලා සිටියෙමි. නැවත සිත ශරීරයට එන විට ගැස්සී ශරීරයට සිත පැමිණේ. මෙසේ විනාඩි 50ක් පමණ බලා සිටියෙමි. ඔබ වහන්සේගෙන් උපදෙස් පතමි. ඔබ වහන්සේ නිස්සරණ වණියේ වැඩවසන සියලුම ස්වාමින් වහන්සේලා පතන බෝධියකින් නිවන් අත්දකිත්වා. මෙම අගනා වැඩසටහන ඉදිරිපත් කිරීමට උදව් කරන සියලුම දෙනාටත් නිදුක් නිරෝගී බව ලැබේවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. ප්‍රශ්නය අවසන්. මේක ලියන්නත් උත්සාහ කළා තියෙනවා මේ බලාගෙන ඉන්නකොට මේ ශරීරනික හිස්මල්ලක් වගේ එහෙම නැත්නම් සීමාවක් නැති දෙයක් බවට වගේ පත් වෙනවා. අන්න ඉතින් තමයි හුඟ දෙනෙක් කලබල වෙන්නේ. එහෙම නැත්නම් හොනට වැඩි මේ වැඩි ඇත්තමෙන්තු කරන්න හදන්නේ මේක හොඳ සීරු මාරු කරන්න ඕනේ අවස්ථාව. බලාගෙන දේවල් තියෙනවා නමුත් ඒ වගේ සීමාව නැහැ. ඒව නිකන් බැලුමක් ඇතුලේ හිටලා තියෙන වාතය පිට වෙලා ගියා වගේ තීරණ පටන් ගන්නවා. ආන් මේ වෙලාවේදී ශීරු මාරු කරනවා කියන එක තමයි කියන්න තියෙන්නේ. අපේක්ෂා කරගෙන යන්න ඕකෙන් එහා පැත්ත ඔය දෙකලා ඕකෙන් එහා පැත්තට ගියාම ඒක වෙනම නිකන් මායාකාරී ලෝකයක් වගේ. හීන ලෝකයකට යනවා නැත්නම් සුරංගන කතාවක් වගේ ආයෙ මේකට එනවා ආයෙ එකට යනවා. අන්නේ හරහ තමයි අපි හිත පුරුදු කරන්නේ ඒ අරූප ලෝකෙට හැඩ ගැහින්න. ඉතින් ඒ තන්දි ස්ථානේ වගේ තැනකට ඇවිල්ලා තියෙන්නේ. අනිත් දවසෙත් මේක වෙන බවට පසුබිම ආසන්න කාරණා අනුග්‍රහ කරමින් සූදානමින් එකට යන්න කියලා අපි ප්‍රතිචාරය දෙනවා. තෙරුවන් සරණයි.